සරාගේ අක්කගේ කසාද මනුස්සය ජයන්ත. රසික ජයන්ත ගැන ආරංචියක් නැති කාලේ ජයන්තව හොයාගෙන කුරුණෑගල ගියා. රසිකට දැනගන්න ලැබුණේ ජයන්ත වෙනත් විවාහයක් කරගෙන කියලා. නමුත් ඒක පිළිගන්න කිසිම සාක්ෂියක් නැහැ. ඒ කියන්නේ ඒ කතාව බොරුවක් වෙන්න පුළුවන්. නමුත් ජයන්ත දැන් ආයෙම ගමට ඇවිත්. ඒ වෙනකොටත් රසික මාලන්ට බහ දීලා ඉවරයි. රසික මේ ගැන අම්මලාගෙන් අහන්න කියලා මාලන්ට නොකිය කිව්වා. මාලන් ගමේ හැමෝටම කියනවා Taman විවාහ වෙන්න යන බව. නමුත් මාලන් රසිකගේ අම්මගෙන් අවසර ගන්න යනකොට ජයන්ත ආයෙ ගෙදර ඇවිත්. මාලන්ගේ සියලුම බලාපොරොත්තු කඩවෙනවා. ජයන්තට රසිකව දැන් කොහොමත් සැකයි. ජයන්තට මේ ගැන මාලන් කරෙහි සැකයක් ඇති වෙනවා. ඒ නිසා මාලන් හා ජයන්ත අතරත් ගැටුමක් නිර්මාණය වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ සරා දැනගන්නවා ජයන්ත ආයෙ ගෙදර ඇවිත් කියලා. ජයන්ත කියන්නේ එක විදියක මිනිහෙක්. ජයන්ත කාටවත් යටත් වෙන්න කැමති නෑ. සරත් එහෙමයි. ඉතින් සරා ජයන්තව මුණ ගැහෙන්න ගෙදර එනවා. මේ අවස්ථාවේ සරා හා ජයන්ත අතර බහින් බස් වීමක් වෙනවා. මේ නිසා ඔවුන් දෙදෙනා අතර ගැටුමක් ඇති වෙනවා. ඉතින් නඩගම්කාරයෝ ඉදිරියට සිදුවෙන මේ ගැන ඔයාලා මොනවද හිතන්නේ? ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝස් දිනපතා නරඹන්න අපිව subscribe කරන්න.